හායි ගායිස්, මම අද ඔයාලට ගෙනාවේ ඩාර්ක් රිඩල් කියන සුපිරි ගේම් එක. කට්ටිය බලුවම මේ ගේම් එකට ගොඩක් ආසයි. අපි දැන් යමු මේරිව හම්බෙන්න. ලොලිපොප් එකේ කට කන්නේ කොහොමද දන්නේ නෑ නේ මේරියා එක. බස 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 බස. ගරාජ් එකක් තියෙනවා. අපි නේබර් ඒක ඇතුළට යනවා. Let's go. Let's go, let's go. කෝ මේරියා අර අතනටත් ගිහිල්ලා බලන්න. හරි. කෝ එතන මෙතන හිටපු පොලිස් කාරයා? කෝ මෙතන හිටපු පොලිස් කාරයා? මේක ලොලිපොප් එකක් නන් නෙමෙයි. අපේ අම්මේ. අයියෝ වැරදිලා. අපි දැන් මොකක් හරි කරමු. මේ දැන් මෙන්න මෙතන පොලිස් කාරයා ඉන්නේ. පොලිස් කාරයා තමයි මට පෙන්වන්න බැරි. 512 කියන පාස්වර්ඩ් එක තමයි අපිට තියෙන්නේ. මෙන්න මෙතන තියෙනවා පාස්වර්ඩ් ගහන එක. අපි ඒකෙන් පාස්වර්ඩ් එක ගහනවා. ගාපු ගමන් හරියන ගයිස්. දැන් ඉතින් අපි කරන්න යන්නේ එතන ලොකේෂන් එකක් තියෙනවා. අපි එතනට ගිහිල්ලා අපි ඒ වීඩියෝ මොකද්ද? හේයි. හරි හරි මේක නම් ලොලිපොප් එකක් නෙමෙයි මං හිතන්නේ. හුලම් පොම්ප කරන එක. Yes. Yes. Very beautiful eh? Very beautiful. හරි අපි යමු දැන් අස්සට. මේරියා නම් මෙතන ඉන්නවා වගේ. කිසිම සීන් එකක් නම් පෙන්නන්නේ නැහැ. මං හිතන්නේ turn on the computer. හරි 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 හරි. නෑ අනේ මගේ පවර් එක. අන්න අන්න අර කම්පියුටර් එකක් හැක් කරන්න තියෙනවා ගායිස් අපිට දැන්. හරි ගායිස් දැන් ඉතින් ඔය කොටු මූණට තමයි වෙඩි තියන්න ඕනේ. ගායිස් දැන් පිට වෙලා තියෙන්නේ. තව තියෙනවා 10ක් විතර සුළු කරන්න අපිට. ගායිස් තව පොඩ්ඩයි. අයියෝ මම අද ඉවරයි. අයියෝ ගායිස් මට මේ කරන්න ගායිස් මම ආයිත් මගේ කම්පියුටර් එක හැක් කරන විදිහට පටන් ගන්නවා. හරි ගායිස්. හරි හරි කොටු හරි කොටු කොටු හරි හරි. හරි කොටු මේ පාර නම් තියෙනවා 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 කෝ කෝ නෑ නෑ. මේ මෙහෙ තියෙනවා මෙහෙ තියෙනවා. ඒ තියෙනවා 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 හරි හරි. හරි තියෙනවා තියෙනවා තියෙනවා. හරි අම්මා හරි හරි. වෙඩි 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 හරි හරි. කරන්ට් එකද මේ වෙඩිද කියලා කියන්න පුළුවන් නම් වැඩි නම් නෑ කියන්නේ. වෙඩිද විදුලිද? ආපහු මේ වදින්න ඕනේ මං. තව චුට්ට වෙලාවයි ගායිස් තියෙන්නේ මට නම්. මම හිතා ගන්න බෑ මම මේ කරයි මොකද්ද කියලා. තව දෙකක් ගායිස් තියෙන්නේ. හරි දින්නා ගායිස් කොහොම හරි දින්නා ඒක. සංසුන්ගෙන් අලුත් වුණ 14. ගායිස් පොඩි සිද්ධියක් වුණා ගණන් ගන්න එපා. දැන් අපිට පෙන්නනවා කරන්ට් එක යන විදිය. ඕ මොකද්ද? මං හිතන්නේ කරන්ට් එක විද්දක වෙන්න එතකොට. කකුළුවෙක් හිතා ගන්නත් බෑ. අම්බෝ මොකද අපේ ගහනවා ගහනවා. මොකද්ද කියලා එයාට හිතා ගන්න බෑ. මොන වෙනවද දන්නේ නෑ උඩ. මං නම් හිතන්නේ මොනවා හරි අරක ඇතුලේ ඇති තියෙන්න ඕනේ. අපි කොහෙද ඒක තිබුණේ? ආ ඔන්න ඔතන. අපි එතනට ගිහලා බලමු. ශක්ති දැක්කනේ. අර මේ කරන තමයි කැමති. පෙට්ටි අරගෙන හැම තැනටම ගියා. හොරි ටලලා දැන් යනවා අපේ අරේ මේක ඇතුලේ මං හිතන්නේ මේක තමයි අපි දාන්න ඕනේ. ඒත් මේ පැත්ත මේක දාන්න. හරි දැන් හරි. අපි දැන් යනවා. හරි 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 අම්මේ අම්මේ. මොකක් හරි සිද්ධියක් වෙනවා. හරි. කිව්ව ගමන් හරි අපි දැන් යනවා. ඉන්න එකපාරට උඩට පැන්න. මොකද්ද ගයිස් ඒ වෙන්නේ? මේ බරයා මේ ටික අල්ලගත්තානේ. මම ඊළඟ මිෂන් ටික තව ටික කාලෙකින් ඔයාලට අරන් එන්නම්. බායි ඔයාලට. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැති අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.